ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා සහ සබ්ස්ක්‍රයිබ්. මේ ආච්චි, මේ අම්මා, මේ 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 තාත්තා. මේ තාත්තා කාර් එකේ එළවන කොහෙද දන්නේ? අපි කොළඹ යනවා. මං පෙන්නන්නම් කොහෙද යන්න ඕනි කියලා. පුතේ අර වගේ හිර වෙයි ඉස්සෙල්ලා ගියා වගේ. නෑ නෑ ඔහොම ගිහිල්ලා අතනින් එළියට මොකද අවුරුදු මොකද්ද කරන්න යන්නේ? අපි මොකද්ද කරන්නේ? මොකද්ද කරන්නේ අපි? නෑ නෑ ඔය ඉස්සරහින් එන්න පුළුවන්. කෝවිලකට යනවා. මොකද කරන්නේ? ඔය පෝට් සිටෙන් එළියට එන්න ඔය. පූජාවක් තියන්න යනවා අවුරුද්දට. නේ? නේද අම්මේ? දන්නවද? ආ. අපි පෙන්නන්නම් කොළඹ යන තැන. ඔන්න බලන්න යාළුවනේ. මෙන්න මෙහෙ කොහෙද මොකද්ද තාත්තා මේ? කිංස්බරි හෝටලේ. කිංස්බරි හෝටලේ තියෙනවා මොනවාද මගුලක් කියනවා. අර තියෙනවා මොකද්ද තාත්තා එළවන කාර් එක. තාත්තගේ මුණත් පේනවා සීයාගේ මුණත් පේනවා. සීයා ගයිඩ් කරනවා තාත්තව. අම්මා බලාගෙන ඉන්නවා පාරේ තාත්තා මොනවා වෙයිද කියලා. ආච්චි බලාගෙන ඉන්නවා ලස්සන. මං මේ වීඩියෝ කරනවා. මල්ලි මෙතන ඉන්න කකා රොටි කෑල්ල. මෙන්න මෙතන මොකද්ද මොකද්ද තාත්තා මේ ටවර් එක නේ? ක්ලොක් ටවර් එක තියෙනවා. ගිහලා පැත්ත අරන් ගියා කිය අර. සීයා ගයිඩ් කරනවා තාත්තව. මං එක පාරක් කිව්වා ආයි පාරක් කියන්න බෑ. යරුවන්ට බැරි වුණා. ගියාගේ නම් තමයි. දැන් නම් කොහේ රනිල්ද මොකද්ද? අර අපි ගියා. මෙන්න මේ මොකද්ද තාත්තේ? මෙතන ජනාධිපති මන්දිරය මෙහෙ තියෙන්නේ. මේ ජනාධිපති මන්දිරය ඒක මට හිතුණා. එච්චරයිද? ආ නෑ තව තියෙනවනේ. විනාඩි 3ක් දැම්මම. හාබර් එක තියෙන ඉස්සරහා. ඔව් හාබර් එක ඉස්සරහා තියෙන මොන මේ හාබර් එකක් දන්නේ නෑ. මේ ජනාධිපති මන්දිරය. මේ ජනාධිපති මන්දිරය මොනවාද දන්නේ? ජනාධිපති මන්දිරය හෙන ලොකුයි. බැලුවම මේ බලන්න. මේකද? ඔව් මේ බලන්න හෙන ලොකුයි. මේ ගාල්ලේ ජනාධිපති මන්දිරය. අනුර කුමාරගේ. මේක කාගේද පුතා? අනුර. දැන් ඔතන ඉස්සරහින් වමට දාපුවම ඔන්න දැන් මේ මෙතන තියෙනවා. එතන පැත්තේ හැරුණා. අයියෝ කොළඹ. මොනා කරන්නේද ඉතින්? මේ කොහේ යනවද කියලා නම් දන්නේ නෑ. හැබැයි කෝවිලට යන පාර තමයි මේ. ආච්චි ආච්චි බලාගෙන. මල්ලි නෝ මල්ලි. කයිද කද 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 කයි. මේ ෆැමිලි ට්‍රිප් එකක් වගේ තාත්තා එහෙම. කද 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 කද. මේ වීඩියෝ ඉ තාත්තා ඉන්නවා. තාත්තා මේ ඔෆිස් අරගෙන ආවා. මං ඉස්කෝලේ යනවා. හතරට ඉස්කෝලේ යන්නේ. එහෙම මන්දිරේ ඉඳන් ආවා. වාදුවේ අපි ජීවත් වෙන්නේ. ඒ කියන්නේ එහෙනම් ඉතින් අපි යනවා. බායි.